Hai ya, ya lu ini manggilannya mungkin dua villa heboh lagi. Terima ada tapi masa kita tapi gederin. Itu nggak masa kini kita, me kamera sekadik itu mati di lens sekadik itu mati di samarak kali tapi dana mana tuh yang dial winna pulua. Ikan kamera orang zaman itu me apirino api hitannya tidak kamera orang corona ini tidak dia. Virus itu biji ini tidak. Itu api ini dah. Megana itama parisimi megana api baluot api te watina kamak ganne pula mevela me watina kam tina kamaras digadama pawichchi karanne ithin mama walata ada kiyala denna hadanne api me dawasala kamerawa clean karaganne kohomada kamerawa koi widiyata nadattu karaganne kiyana eka palaweniyen man hitannwa oyalata kamera ekak antimata weda karapu dawaseth ginalla ehema back ekey hari koi hari thiyenawa nan ikmanin e kamera ekak eliyata ganna Elite ara gana samahak kalata man kiyana dewal karala athi namuth me nokarala thiyenawa nan man hitenawa hondai api mewa aragena clean karanawa nan palaweniyen belt ekak api galawanna ona belt ekak galawala meka apita hodanna puluwan nan godak hondai hodala eka parisang tanakin tiyela kamerawa api clean karana ganna gamu hitamu kamerawa clean karanna prathama mage cleaning box ekak gana man kiyanna kemathi man මගේ කැමරා උපකරණ ක්ලීන් කරන්න මම වෙනම ඒ වලට ඩස්ට් එක යන්නේ නැතුව ඒ අවශ්‍ය දේවල් ටික වෙනම තියාගෙනවා යම් බ්‍රෂ් එකක් තියෙනවා ඒ වගේම පොඩි තව උපකරණ ටිකක් තියෙනවා ඒ වගේම ලෙන්ස් ක්ලීන් කරන්න කැමරාව ක්ලීන් කරන්න හොඳ ක්ලොත් එකක් තියෙනවා ඉතින් මේ ක්ලොත් ඇත්තටම හැම ශ්‍රදි කෑල්ලකින්ම බෑ අපිට මේවා මේවා ටික අරගෙන Kamaras clean karanna. Itu yang api ekalnya benama warga tikat tiennawa. Api sedikit allah cloth tikat ganne ketamai kudak mau batin. Wagim blow brush tikat tienna. Me brush tikat ti tamu batinna. Me brush tikat tapi tiaga ganne kudak batinna. Wagim lens cleaning liquid tikat tienna. Hari, mahidane wala magi cleaning box ganne den dekka. Eka thiyena upakaranta tika dakka e tika ehttarama api ekata dust ekak yanne nathuwa api eka parisam karaganna ona e nisai man walata pennuwe e awashya upakaranta tika etana thiyena hari den api camera ekak clean karanna gamu oyala aniwaryen battery etokota puluwan nam memory card camera ave nothirim taramata hondai e tika api wenama aragena menne me lens cup එක සහ body cup එක කියලා ඔයාලා අහලා ඇති තියෙනවා. ඇත්තට මේ දෙක මේ විදිහටම තියාගන්න එක තමයි වටින්නේ. අපි මේ දෙක අපි lens එකයි body එක මේක set කරලා තියෙන වෙලාවේ මේ cup දෙකත් අනිවාර්යයෙන්ම වහලා තියන්න. නැතිනම් මේ දෙක වෙන වෙනම තිබ්බොත් මේ දෙකේ dust එක යන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මේ lens cup දෙක අපි අනිවාර්යයෙන් මෙහෙම වහලා තියන්න ඕනේ මේක අපිට අවශ්‍ය නැති වෙලාවෙදී අපිට දැන් මේක අවශ්‍ය වෙනවා මේ දෙකින් අපි අපි මේ lens එකයි body එකයි වෙනම ගලවපුවාම අපිට මේ lens cup එක අපි මෙතෙන්ට දානවා ඒකම අපි අපේ body cup එක අපි මෙතෙන්ට මේ විදිහට body එක වහලා තියනවා ඊට පස්සේ අපිට ඔන්න අපි පළවෙනි මේ බ්‍රෂ් එක අරන් අපි සම්පූර්ණම අපි මේ විදියට හොඳට ඩස්ට් එක යන විදියට හොඳට කියන්නේ මේක හොඳට අතුල්ලලා නෙමෙයි සාමාන්‍යයෙන් අපි මේක ඩස්ට් එක යන විදියට ක්ලීන් කරන ගන්න එක තමයි වටින් ඩ්‍රයි කැබිනට් එකේ තමයි දාලා තියෙන්නේ ඩ්‍රයි කැබිනට් එකෙන් එළියට අරන් තමයි තියෙන්නේ ඉතින් මේ දවස්වල උෂ්ණත්වයේ ඩ්‍රයි කැබිනට් එකේ උෂ්ණත්වය 35ක් සෙල්සියස් 45ත් 50ත් අතර තියෙනවා නම් හොඳයි ඩ්‍රයි කැබිනට් එකේ මේ කැමරාස් ටික තියෙද්දි අයි කප් එක තියෙන ඒකත් අපි ක්ලීන් කරගන්න ඕන මේ වහිම අපිට මේ තියෙන මං කිය බ්ලෝ බ්‍රෂ් එකෙන් මේ වගේ අපි ක්ලීන් කර ගන්න ඕන. ඒකම සමහර කලාට හිතයි මේ බොඩි එක ඇතුලේ වැඩි සෙල්ලම් දාන්න යන්න එපා. එහෙම වුණොත් ප්‍රශ්න වෙන්න පුළුවන් මේකේ තියෙන මේ මිර එක එතකොට සෙන්සර් ඒ වගේ වලට ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් මේ වලට තියෙන හොඳම දේ තමයි මේ වගේ එකක් අපි ක්ලීන් කරද්දි මේ වගේ පොඩ්ඩක් මෙහෙම මේවා කරලා
ඊට අමතරව අපි අර කීපු ක්ලෝත් එකෙන් චුට වටේට මෙහෙම ක්ලීන් කරනවා ඇරෙන්න වෙන දේවල් මේ වලට දාන්න යන්න එපා මේ මෙතනින් එහාට මේ ඇතුලේ කරනවා නම් ඒව දන්න කෙනෙක්ගෙන් කරගන්න එක තමයි හොඳම දේ. ඒ හින්දා මේ දේවල් තතපත ගන්න යන්න එපා සමහර කාලාට ඔයාලට ක්ලීන් කරන්න ගිහලා ලොකු ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. ඉතින් මීට අමතරව අපි කරමු lens එක ගැන. දැන් ඔන්න බොඩි එක අපි ක්ලීන් කරා අවශ්‍ය දේවල් ටික මම හිතනවා ඒකම ඔයාලට පුළුවන් නම් පොඩ්ඩක් මේ දවස්වල එක දිගටම කැමරාව තියන්න නැතුව පොඩ්ඩක් බැටරි එකක් දාලා පොඩ්ඩක් වැඩ කරලා ෆොටෝස් කීපයක් අරගෙන garden එකේ හරි ගේ ඇතුලේ හරි පින්තූර ටිකක් අරගෙන තියෙනවා නම් ගොඩක් ඒක මම හිතනවා අර ඕනම දෙයක් දිගටම තිබුණොත් සමහරට ප්‍රශ්න වෙන්න පුළුවන්. අපි වුණත් එහෙමනේ එක දිගට අපි ගිය ඇතුළේලා නිකාම්ම හිටියොත් ප්‍රශ්නයක් නෑ. අපි පොඩක් එක්සර්සයිස් කරලා එහාට මෙහාට දුවලා එම් දෙයක් කරොත් අපිත් ඇඟ ෆිට් එකට තියෙනවා. ඒ අතර මම තව දෙයක් මතක් කරන්න කැමතියි. මේ වගේම තමයි ඔයාලගේ ගෙදර මොටර්සයිකලයක් වාහනයක් එහෙම තියෙනවා නම් ඒවත් පොඩ්ඩක් එහාට මෙහාට කරලා ස්ටාර්ට් කරලා ඒක තියෙනවා නම් හොඳයි. ඒ කියන්නේ මම අද උදේ කරා එක. රයිට්. මේ ලෙන්ස් එකෙත් අපි ක්ලීන් කරද්දි අපි ලෙන්ස් එකෙත් පොඩ්ඩක් ඩස්ට් එක යවාගෙන ඊට පස්සේ අපිට පුළුවන් ඕන නම් මුකුත් නැතිනම් අපි ලෙන්ස් එක ක්ලෝත් එකකින් ක්ලීන් කරන්න පුළුවන් ඕන නම් ලෙන්ස් ලික්විඩ් ටිකක් දාලා එහෙම කරන්නත් පුළුවන් ලෙන්ස් එක ක්ලීන් කරද්දී හරිය පරිස්සමින් කරන්න මේ විදිහට කරන්න ඊට පස්සේ මේ පැත්තත් උනට පස්සේ අපි මේ පැත්තත් වහන්න ඕන ඊට පස්සේ මේ පැත්ත අපි කරනවා නම් අපි ඒකත් මේ උඩ අතර අල්ලගත්න එකේ වාසිය තමයි ඩස්ට් එකක් රැඳෙනවා ප්‍රමාණය අඩුයි. ඒ හින්දා මේ අතට අපි ක්ලීන් කරලා ඒකත් අපි මේ විදිහට ක්ලෝත් එක අල්ලලා මේ මැද ඉඳන් මෙම වටේ වෙනකම්ම ක්ලීන් කරනවා නම් කොටක් හොඳයි. රයිට්. ඊට පස්සේ අපි අයිලෙන්ස් කප් එක වහලා මේක පොඩක් ගලවලා මේ විදිහට තියාගෙන අර අපි ගාව බ්‍රෂ් එකක් තිබුණ මේ බ්‍රෂ් එකෙන් පිට මේ විදිහට ක්ලීන් කරන එක ගොඩක් හොඳයි. හරි. අද මම පළවෙනියෙන් මේ ටික ඇත්තටම ගොඩක් වෙලාවක් යනවා ක්ලීන් කරලා ගන්නකොට. ඉතින් පළවෙනියෙන් මම ඔයාලට කිව්වේ බෙල්ට් එක වොෂ් කරගන්න. ඒතර කැමරා එක කොහොමද කරන්න කියලා. තව මේක ගොඩක් විස්තර තියෙනවා. අපි බලමු තව එකින් එකට කොහොමද ක්ලීන් කරන්න කියලා. එහෙනම් මතක ඇතුව මේ ටික තිබිච්ච තැන් වලින් අරගෙන පොඩ්ඩක් වැඩ කරලා බලලා ඒ ටික කරගත්තොත් මම හිතනවා ඔයාලට මේ උපකරණවල වටිනාකම අපිට දිගටම තියාගන්න පුළුවන්. හරි. ආයම්.